අනේ අක්කේ අක්කේ අනේ අර කවුද මගේ පස්සෙන් ෆලෝ කරනවා දැන් ගොඩක් වෙලා ඉඳලා. අනේ මට තාත්තට කෝල් එකක් ගන්න ෆෝන් එක දෙන්න. මගේ ෆෝන් එක ඔෆ් වෙලා තියෙන්නේ. ආ පොඩ්ඩක් ඉන්න නංගි. ආ මෙන්න. නගර සභා බිල්ඩින් එකට යන්නේ කොහොමද? ආ මෙතනින් 120 බස් එක අරගෙන කෙලින්ම ගිහිල්ලා හෝල් තුනකින් බැහැලා එතන ත්‍රී වීල් පාකින් එක. Thank you. ආ නංගි ඔයා මෙතනද තාත්තට කෝල් කරාද? නෑ අක්කේ මේ අපේ තාත්තා මේ ළඟම ඉන්නවා කිව්වේ මේ මාව හොයාගන්න බෑ කිව්වා. මං ඒකයි චුට්ටක් ඉස්සරහට ආවේ. සිම් එක ගත්තා. දැන් තියෙන්නේ කොපි කරගන්න. ඔයා මගේ කාඩ් එකෙන් සල්ලි ගත්තද? මම ගත්තේ නෑ. මේ මගේ කාඩ් එකේ සල්ලි කැපෙනවනේ. මම නම් ගත්තේ නෑ. අයියෝ.